ඔන්න යාළුවනේ අපි කල්පේඩියා යනකොට තියෙන ලිතුවේනියාවේ තියෙන තවත් විශේෂ තැනක් තමයි මේක. මේගොල්ලන්ගේ එක ක්‍රමයක් තියෙනවා මේ ඉබ්බෝ දාලා ලොක් කරනවා. පේනවනේ 2013 තමයි මේක මේ කට්ටිය පටන් ගන්න තියෙන්නේ. ඉතින් මේ එක එක ප්‍රාර්ථනාවන් කරලා කට්ටිය මේ තියෙන්නේ එකක් කපල් එකක්. ඒ දෙන්නගේ නම් දෙක ගහපු මේවා එකක් 2025 5/22 මේගොල්ලෝ දාලා තියෙන්නේ. ගොඩක් අයගේ ඉතින් තියෙනවා. මේ ඔක්කොම එහෙම තමයි මේ කපල්ස් ඇවිල්ලා ඒ දෙන්නම ජෝඩු වුණා කියලා මං හිතන්නේ කියන්නේ. නේද? ඒ දෙන්නගේම නම් දෙක ගහලා හිටන් මෙහෙම ලොක් කරනවා. ලොක් කරලා මෙහෙම තියෙනවා. මේ වගේ තැන් කීපයක්ම තියෙනවා ලිතුවේනියාවල. අපිට මේ අද තමයි මේ දැක ගන්න මේක මේ ඉස්සෙල්ලාම කල්පේඩියාවල තියෙන එක දැක්කේ. හැමතැනම මේ පොඩි ලොක් වල වුණත් ඒගොල්ලන්ගේ නම් දෙකම ගහනවා. නම් දෙකම ගහලා මේ විදිහට මේ අමුණලා තියෙනවා. මං හිතන්නේ ජෝඩු කරනවා නේද? ඉතින් මේ හරි ඒ වගේ අලුත් දේවල් අලුත් දෙයක් තව ඒක. දැක ගන්න ලැබුණ ගමන්ම ඔයාලට අපි තවත් අලුත් දේවල් එක්ක හම්බෙමු..